සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ඔයාලා හැමෝටම ඉතින් අදත් වෙනද වගේම ගොඩක් ආදරෙන් පිළිගන්නවා Asian Nut Kitchen YouTube channel එකට. ඉතින් අද මම හදන්නේ ටිකක් වෙනස් විදිහකට ඒ වගේම ගොඩක් රසට හරිම පහසුවෙන් අපිට හදාගන්න පුළුවන් විදිහේ banana coffee cake එකක්. මේ කේක් එක අපි හැමෝටම හදාගන්න හරිම පහසුයි. ඒ වගේම තමයි වැඩි අමුද්‍රව්‍ය ප්‍රමාණයක් අවශ්‍ය වෙන්නේ නැහැ. බිත්තර බටර් මේ කිසිම දෙයක් පාවිච්චි කරන්නේ නැතිව තමයි මම අද මේ කේක් එක හදන්නේ. ඉතින් හදාගන්න හරිම පහසුයි වගේම තමයි මේ කේක් එක ගොඩාක් රසයි. ඉතින් එහෙනම් අපි දැන් බලමු මේ රස banana coffee cake එක හදාගන්නේ කොහොමද කියලා. මෙන්න මේ දේවල් ටික තමයි මම අද හදන මේ රස කේක් එක හදාගන්න අපිට අවශ්‍ය කරන දේවල් ටික. මේ රෙසිපි එක වීඩියෝ එකට පහලින් ඩිස්ක්‍රිප්ෂන් එකෙත් මම දාලා තියෙනවා. ඔයාට එතනනුත් අරගන්න පුළුවන්. ඉතින් මුලින්ම කියන්න ඕනේ මම අරන් තියෙන්නේ මෙන්න මේ වගේ හොඳින් ඉදුණු කෙසෙල් ගෙඩි. ඔයාටත් හොඳින් ඉදුණු ඕනිම කෙසෙල් ගෙඩි වර්ගයක් මේකට ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම කෙසෙල් ගෙඩි තෝරගනිද්දි මෙන්න මේ වගේ හොඳින් ඉදුණු ගෙඩි තෝරගන්න. ඉතින් මම මෙතනදී අරන් තියෙන්නේ සාමාන්‍ය ප්‍රමාණයේ කෙසෙල් ගෙඩි නිසා මම කෙසෙල් ගෙඩි එකමාරක් පාවිච්චි කරනවා. ඔයා ගොඩක් ලොකු කෙසෙල් අරගන්නව නම් එක ගෙඩියක් හොඳටම ප්‍රමාණවත්. එහෙම නැත්නම් ඔයා සීනි කෙසෙල් වගේ ගොඩක් පොඩි කෙසෙල් නම් අරගන්න ගෙඩි දෙකක් අරගන්න. ඉතින් මුලින්ම මම අරන් තියෙන කෙසෙල් ගෙඩි එකමාරේ පොතු ඉවත් කරගෙන මේ විදිහට චූටි පෙති වලට කපලා මේ වගේ බෝල් එකකට දාගන්නවා. ඊළඟට ඉන්ස්ටන්ට් කෝපි කුඩු මේස හැන්දක් මම මේ කෙසෙල් එකට මේ විදිහට දාගන්නවා. ඉතින් මේ විදිහට කෝපි කුඩු එකතු කරගන්න එකෙන් තමයි මේ banana cake එක ගොඩාක් රසවත් වෙන්නේ. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයත් කෝපි කුඩු එකතු කරගන්න. ඊළඟට තද දුඹුරු පාට සීනි වලින් මෙන්න මේ වගේ අපි ගෙදරදී පාවිච්චි කරන අඩු කෝප් එකකින් එකක ප්‍රමාණයක් මම අරන් තියෙනවා. ඉතින් ඔයාට මෙෂරින් කප් එකක් නැතුව වුණත් මම අද මේ කියන ප්‍රමාණයක් ඔයාලට මෙන්න මේ වගේ ගෙදර තියෙන අඩු කෝප්පයක් භාවිතා කරලා අරගන්න පුළුවන්. ඊළඟට ඒ අඩු කෝප්පෙම භාගයක් වෙන්න තෙල් දාගන්න ඕනේ. ඉතින් මෙතනදී ඔයාලට පොල් තෙල් අරගන්න පුළුවන්. එහෙම නැත්නම් බටර්, මාජරින් ඒ වගේ දේවල් ඔයා ළඟ තියෙනවා නම් ඒවා දී කළා උනත් අරගන්න පුළුවන්. දැන් මේ සේරම ටික මේ විදිහට හොඳින් බීට් කරගන්න ඕනේ. ඉතින් මම මේ වගේ හෑම් බ්ලෙන්ඩ් එකක් තමයි පාවිච්චි කරන්නේ. ඔයාට මේ වගේ හෑම් බ්ලෙන්ඩ් එකක් තියෙනවා නම් ඒක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන බ්ලෙන්ඩ් එකේ දාලා බ්ලෙන්ඩ් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් බීටර් එක උනත් අපිට මේ වෙලාවේ පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට කෙසෙල් ගෙඩි ටිකත් හොඳින් පොඩි වෙලා සීනි ටිකත් හොඳින් දිය වෙන කල්ම හොඳින් බීට් කරගන්න. නමුත් කෙසෙල් ගෙඩි වල සාමාන්‍ය චූටි කෑලි ඉතිරි වුණා කියලා ගැටලුවක් වෙන්නේ නැහැ. ඒ නිසා මෙන්න මේ මට්ටමට එනකල් හොඳින් බීට් කරගන්න. ඊළඟට මම කරන්නේ මේ වගේ චූටි පෙනේරයක් අරගෙන මම කලින් මැනගත්ත අඬු කෝප්පෙම පාන් පිටි කෝප්ප එකක් මේ පෙනේරයට මම මේ විදිහට දාගන්නවා. ඊළඟට බේකින් පවුඩර් තේ හැඳි එකක් දාගන්නවා. ඒ වගේම බේකින් සෝඩා තේ හැඳි කාලක් වගේ චූටි ප්‍රමාණයකුත් මම දාගන්නවා. නමුත් බේකින් සෝඩා දාගන්න එක අනිවාර්ය නැහැ. ඔයා ළඟ තියෙන බේකින් පවුඩර් එක විතරක් නම් බේකින් පවුඩර් වලින් තේ හැඳි එකයි කාලක් දාගන්න මේ වෙලාවේ. දැන් මේ සේරම ටික මේ විදිහට හොඳින් හලා ගන්න. ඊළඟට මේ වගේ ස්පැචුලා එකක් හරි එහෙම නැත්නම් හැන්දක් ආධාරයෙන් හරි මේ සේරම ටික එකට මේ විදිහට හොඳින් කලවම් කරගන්න. ඒ විදිහට කලවම් කරන අතරතුර ෆ්‍රෙෂ් මිල්ක් එකෙන් කෝප්ප කාලකුත් මම මේ වෙලාවේ එකතු කර ගන්නවා. ඉතින් ඔයාට මේ වෙලාවේ ෆ්‍රෙෂ් මිල්ක් එක වෙනුවට පිටිකිරි දී කළා උනත් අරගන්න පුළුවන්. දැන් නැවතත් මේ විදිහට හොඳින් කලවම් කර ගන්න ඕනේ. ඉතින් අවසානයේට මෙන්න මේ වගේ බැටර් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මම දැන් මේ විදිහට හදාගත්ත මේ කේක් මිශ්‍රණය බේක් කරගන්න මම ට්‍රේ එකකට දාගන්නවා. ඉතින් මම මේ විදිහට පාච්මන් පේපර් එකක් දාලා කේක් තැටිය මුලින්ම සූදානම් කරගෙන තියෙනවා. මේ කේක් තැටිය හරියටම සෙන්ටිමීටර් 16.5ක් දිගයි. ඒ වගේම සෙන්ටිමීටර් 16.5ක් පළලයි. ඉතින් මම දැන් හදාගත්ත කේක් මිශ්‍රණය මම මේ තැටියට මේ විදිහට දාගන්නවා. ඊළඟට කේක් එකේ මතු පිටත් මේ විදිහට ගානට හදාගෙන කේක් එක ඇතුලේ තියෙන වාත බුබුලු සේරම හොඳින් ඉවත් වෙලා කේක් එක හොඳින් සෙට් වෙන්න මේ විදිහට පොඩ්ඩක් ටැප් කරගන්න. දැන් අවසානයේට මේ කේක් එක තවත් රසවත් කරගන්න මම චොක්ලට් චිප්ස් ටිකකුත් මේ විදිහට උඩින් දාගන්නවා.
ඉතින් ඇත්තටම මේ විදිහට චොක්ලට් චිප්ස් ටිකක් හරි එහෙම නැත්නම් චූටියට කපාගත්ත චොක්ලට් ටිකක් හරි මේ කේක් එක මතු පිටට මේ විදිහට එකතු කරගත්තාම මේ කේක් එකේ රසය තවත් ගොඩක් වැඩි කරගන්න අපිට පුළුවන් වෙනවා. ඉතින් ඔයාලා ළඟ චොක්ලට් මොනවා හරි තියෙනවා නම් මේ වෙලාවේ මේ විදිහට එකතු කරගන්න. දැන් අපි මේ විදිහට හදාගත්ත කේක් එක සෙල්සියස් අංශක 175ට විනාඩි 10ක් ප්‍රීහීට් වුණ oven එකට දාලා විනාඩි 35ක් 40ක් වගේ කාලයක් හොඳින් බේක් කරගන්න ඕනේ. ඉතින් හරියටම විනාඩි 40කින් වගේ පස්සේ තමයි මගේ කේක් එක මේ විදිහට හොඳින් බේක් වෙලා තිබුණේ. කේක් එක මේ විදිහට හොඳින් බේක් වෙන්න ගත වෙන වෙලාව oven එකෙන් oven එකට පොඩ්ඩක් එහා මෙහා වෙන්න පුළුවන්. ඒ නිසා කේක් එක හොඳින් බේක් වෙලාද කියලා බලා ගන්න. මෙන්න මේ විදිහට ටූත් පික් එකක් දාලා බලන්න. ඉතින් මේ බලන්න ටූත් පික් එකේ මොකුත්ම ගෑවිලා නැහැ කියන්නේ මේ විදිහට කේක් එක හොඳින් බේක් වෙලා ඉවරයි. මේක දැන් නිවෙනකල් චුට්ටක් මේ විදිහටම තියලා අපි කපලා බලමු ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. දැන් පොඩි වෙලාවක් නෙවුණයින් පස්සේ පාර්ච්මන්ට් පේපර් එක ඉවත් කරලා මම මේ කේක් එක කපා ගන්නවා මේ විදිහට. ඉතින් මේ බලන්න කේක් එක හරිම ලස්සනට බේක් වෙලා තියෙනවා. උඩ යට හැම පැත්තක්ම ගොඩක් හොඳට බේක් වෙලා තියෙනවා. ඒ වගේම තමයි පොඩ්ඩක්වත් අද ගතියක් නැතිව මේ බලන්න මේ වගේ හොඳ තෙත ගතියකට තියෙනවා අපිට බලා ගන්න පුළුවන් මේ වෙලාවේ. ඉතින් ඇත්තටම මේ කේක් එක හරිම රසයි. කන්න ආස හිතෙන රසයක් තමයි තියෙන්නේ. තවත් විශේෂ දෙයක් කියන්න ඕනේ මේ කේක් එක ගොඩාක්ම රස දැන් නෙවෙයි. දවසක් දෙකක් වගේ කාලයක් පරණුනායින් පස්සේ තමයි මේ කේක් එක ගොඩාක් රසවත් වෙන්නේ. ඉතින් පරණ වෙන්න මේ කේක් එකේ රසය ඇත්තටම ගොඩාක් වැඩි වෙනවා. ඒ නිසා ඔයාට පුළුවන් නම් මේ කේක් එක මේ විදිහට හදලා දවසක් දෙකක් වගේ කාලයක් තියලා රස බලන්න. ඉතින් ඔයා අද මගේ මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම තවත් යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. මේ වගේ රසවත් වෙනස්ම විදිහේ වීඩියෝස් ඔයාලට හැමදාමත් බලන්න පුළුවන්. මේ වගේ වෙනස්ම විදිහේ අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්.